අදත් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා පසීවිත් ටෙක්නික් YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් ගෙනලා තියෙන්නේ තවත් සුපිරි unboxing වීඩියෝ එකක්. ඉතින් ඔයාලා දන්න ඇති මොකක්ද මම අද ඔයාලට unboxing කරන්න වගේම review කරන්න ගෙනලා තියෙන්නේ කියලා. ඉතින් මේ දවස්වල ගොඩක් දෙනෙක් කැමති සහ ගොඩක් දෙනෙක් හොයන එකක් තමයි මේ drones කියලා කියන්නේ. ඉතින් මම අද වීඩියෝ එකෙන් ඔයාලට ගෙනලා තියෙන්නේ ඔයාලගේ අතේ තියෙන මුදලට ගන්න පුළුවන් සහ ලංකාවේ දැනට අඩුම මුදලට ගන්න පුළුවන් හොඳම drone එක ගැන. ඉතින් මේ drone එක නම කිව්වොත් ඔයාලා දන්නවා ඇති. මම අද ඔයාලට unboxing කරන්න ගෙනලා තින්නේ E99 Pro කියන drone එක. ඉතින් ඔයාලත් මේ drone එක buy කරන්න ඉන්න කෙනෙක් නම් මේ වීඩියෝ එක අවසානයේදී මේ drone එක ඔයාලා ලංකාවේ කොහේ හිටියත් ඔයාගේ ළඟටම එක දවසකින් ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකකින් බලමු මේ drone එකේ full review එකක් සහ මේකේ මිල ගණන් වගේම මේ drone එක ඔයාලා buy කරනවා නම් මේ drone එක buy කරන්න කොහොමද කියලා. ඉතින් වෙනද වගේම වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම පහළ තියෙන subscribe button එක click කරලා ඊට පැත්තේ තියෙන bell icon එකත් ඕල් කරලා channel එකත් එක්ක එකතු වෙන්නත් අමතක කරන්න එපා. හරියන යාළුවනේ අපි වීඩියෝ like එකකුත් දාගෙනම අපි යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම කියන්න ඕනි මම මේ drone එක order කළේ aliexpress එකෙන් නම් නෙවෙයි. ඉතින් මේ drone එක order කරන විදිය මම වීඩියෝ එක අන්තිමේදී ඔයාලට අරන් එනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම වීඩියෝ එක skip නොකර ඉවරනකම් බලන්න. ඉතින් මට මෙන්න මේ item එක මෙන්න මේ වගේ bubble wrap එකකින් ඔතපු ටිකක් ලොකු box එකක තමයි ඇවිල්ලා තියෙන්නේ. හරියන යාළුවනේ දැන් අපි මෙන්න මේ box එක unbox කරගෙන බලමු අපේ drone එක මොන වගේද කියලා. හරියන්නේ ඉතින් unbox කරගත්ත ගමන් අපිට මෙන්න මේ විදිහට අපේ drone එකේ box එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක order කරද්දී පොඩක් damage වෙලා තියෙනවා. ඉතින් ඒක ගොඩක් ගණන් ගන්න ඕනි දෙයක් නෙවෙයි. ඉතින් මුලින්ම අපේ drone එකේ නම් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට K3N E99 Pro drone කියලා. ඒ වගේම මෙන්න මෙතනින් අපේ drone එකේ ලස්සන picture තුනක් බලා ගන්න පුළුවන්. ඉතින් මම මේකෙන් order කරලා තියෙන්නේ black color එක. ඒ වගේම අපි අඩට આવත් මේකේ cool LED, large capacity battery, dual camera, ඒ වගේම gesture mode එකක්, ඒ වගේම photo සහ video capture කරන්න පුළුවන් වගේම 4K record කරන්න පුළුවන් කැමරා දෙකක් තියෙනවා කියලා බලා ගන්න පුළුවන්. හරි ඉතින් අපේ box එකේ අපි මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරියන අපි box එක unpack කරගෙන බලමු අපේ drone එක මොන වගේද කියලා. ඉතින් අය මුලින්ම මෙන්න විදිහට මේ box එක unpack කරගත්තට පස්සේ මෙන්න මේ වගේ black color pouch එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලා travel කරද්දී අරන් යන්නත් පුළුවන්. ඉතින් මේක ඇතුළේ තමයි අපේ drone එක තියෙන්නේ. හරි එහෙනම් අපි මේක open කරගෙන බලමු අපේ drone එක දැන් මොන වගේද කියලා. ඉතින් මුලින්ම මෙන්න මේක open කරගත්තට පස්සේ අපේ drone එක වගේම අපේ remote control එක සහ තව පොඩි tools ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් මුලින්ම අපේ drone එක මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. හරිනේ යාළුවා අපි මේ drone එක දැන් පොඩ්ඩක් පැත්තකින් තියාගමු. හරි ඊට පස්සේ අපිට මෙන්න වගේ දෙවණියට අපේ remote control එක බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ තමයි අපේ drone එකේ remote control එක. ඉතින් අපි ඒකත් පැත්තකින් තියාගමු. ඒත් එක්ක මේ pouch එකේ උඩින් අපිට බලා ගන්න පුළුවන් මෙන්න වගේ tools ටිකක් තියෙන පොඩි bag එකක් තියෙනවා. ඉතින් මේකේ ඇත්තටම මොනවද තියෙන කියලා අපි පස්සේ බලමු. ඒ වගේම මෙන්න මේ වගේ අපිට paper works ටිකක් තියලා තියෙනවා. මෙන්න මේ paper works වල අපේ drone එක fly කරන විදිය වගේම මෙන්න විදිහට අපේ drone එකට අවශ්‍ය application එක download කරන QR code එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. අපිට මෙන්න විදිහට මුලින්ම අපිට charging cable එකක් හම්බෙලා තියෙනවා. මේක අපිට USB to micro USB එකක් තමයි හම්බෙලා තියෙන්නේ. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට අපේ drone එකේ propellers වල ආරක්ෂාවට propeller guards 4ක් බලා ගන්න පුළුවන්. ඒ අමතරව අපිට මෙන්න මේ drone එකට extra propellers 4ක් බලා ගන්න පුළුවන්. ඒ වගේම අපේ drone එකේ propellers high කරන්න ගලවන වගේ පොඩි tool එකකුත් තියෙනවා බලා ගන්න පුළුවන්. දැන් අපි drone එක ගැන කතා කරමු. ඉතින් ඇත්තටම මේ drone එක අතර ගත්ත රවස බලා ගන්න පුළුවන්. මේක ගොඩක් පුංචි drone එකක්. ඔයා මගේ අතත් එක්ක බලා ගන්න පුළුවන්. ඔයාට මේ drone එක කොච්චර පුංචිද කියලා. ඉතින් මගේ අත size එකට තමයි මේ drone එක තියෙන්නේ. මම මෙන්න මේ විදිහට මේකේ arms 4 දිග අර ගන්නවා. ඉතින් arms 4 දිග අරගත්තා පස්සේ මේ drone එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඇත්තටම මම කලින් කිව්වා වගේ මේ drone එක ගොඩක් පුංචි drone එකක්. ඉතින් මේ drone එක ගැන කතා කරොත් මේක තනි කරගම නිර්මාණය කරලා තියෙන ප්ලාස්ටික් වලින් මුලින්ම වෙන විදිහට අපේ light indicators දෙකක් වගේම main cam එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ යටට වෙන්න අපේ දෙවෙනි cam එක බලා ගන්න පුළුවන්. ඉතින් මම ඒ කලින් කිව්වා වගේ මේක තනි කර ප්ලාස්ටික් වලින් තමයි body එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේක ඔයා පාවිච්චි කරද්දී ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද මේක damage වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙන්න වගේ අපිට උඩින්ම මේකේ power button එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ drone එක පිටිපස්සට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේකේ අපේ battery pack එක දාන තැන තියෙනවා. ඉතින් මෙන්න ඉදරට පුළුවන් මේක press කරලා මේක එළියට ගත්තට පස්සේ අපේ drone එකේ battery එක බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේකේ battery එක ගැන කතා කරොත් මේක watt 3.7ක milliampere 1800ක බැටරි එකක්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න බැටරි එක මෙන්න මෙතන තියෙන පෝට් එකට අපේ අර
charging cable එකේ micro USB port එක මෙන්න විදිහට adapt කරගෙන මෙන්න මේ USB එක ඔයාගේ charging dock එකකට adapt කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ battery එක charge කරගන්න. ඉතින් මේක charge කරගද්දී ඔයා සාමාන්‍යයෙන් පැය එකහමාරක් වගේ charge කරගන්න ඕනේ. හරි ඊට පස්සේ ඔයාලට පුළුවන් ආයෙමත් ඔයාගේ drone එකට මෙන්න මේ පැත්තට මෙන්න මේ battery එක දාලා press කරගන්න. ඊට පස්සේ මෙන්න විදිහට අපේ battery එක connect වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේකේ power එක on කරගමු. මම මෙන්න power button එක උඩ මෙන්න මේ වගේ තප්පර කීපයක් press කරගෙන ඉද්දි මෙන්න මේ වගේ අපිට ලයිට් ඉන්ඩිකේටර්ස් ටික බ්ලින්ක් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට අපේ drone එක දැන් on වෙලා තමයි තියෙන්නේ. ඉතින් ආයෙමත් ඔයාලට මේක උඩ press කරගෙන ඉඳලා මේක turn off කරගන්න පුළුවන්. එහෙනම් දැන් අපි මේකේ remote control එක ගැන කතා කරමු. ඉතින් අපිට remote control එක ගත්තම මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මුලින්ම උඩින් ඉන්න වගේ පොඩි ඇන්ටනස් ටිකක් තියෙනවා. ඉතින් ඇත්තටම මම නම් හිතන්නේ මේ ඇන්ටනස් වලින් මේ drone එකට signal යනවා කියලා. මොකද මේ දෙක තනිකරම ප්ලාස්ටික් වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේ දෙක ගොඩක්ම දීලා ඇත්තේ ලස්සනට වෙන්නේ නැති. ඉතින් මෙන්න විදිහට අපේ drone එකේ අපිට බටන් ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න වගේ අපේ drone එක පිටිපස්සට ආවොත් ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතනට double A batteries 3ක් දාලා මේ remote එකට power එක දෙන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න වගේ double A batteries 3ක් දාලා මෙන්න මේ remote එක මෙන්න මැද තියෙන බටන් එකට press කරලා මේක turn on කරගන්න. හරි ඉතින් යාළුවෝ අපි මේක ගැන කතා කරොත් මුලින්ම අපිට එන්නගේ joystick ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ පළවෙනිට තියෙන මේ වම් පැත්තේ තියෙන joystick එකෙන් තමයි අපේ drone එක උඩට කරන්න වගේම සහ අපේ drone එක පහතට කරන්නේ. ඉතින් මේ දකුණු පැත්තේ තියෙන joystick එක අපේ drone එක ඉස්සරහට පස්සට පැත්තට වගේ කරන්න පුළුවන්. ඒ වගේම අපේ drone එකේ මෙන්න මේ වගේ අපිට arrow button 4ක් බලා ගන්න පුළුවන්. මේ arrow button වලින් අපේ drone එකේ stabilize එක හදා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ button එක click කළා drone එක click එකකින් උඩට ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ button එක වගේ drone එක land කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ arrow button 4න් වෙන්නේ මම කලින් කිව්වා වගේ මේක stabilize හදා ගන්න එක. ඒ කියන්නේ ඔය drone එක පැත්තකට යනවනම් මේක ඔබලා ඔයාගේ drone එක හදා ගන්න පුළුවන්. ඉතින් අපේ remote control එක උඩට આવත් මෙන්න වගේ button 4ක් තියෙනවා. ඉතින් පළවෙනි button එක ඔයාගේ drone එකේ ස්පීඩ් එක මාරු කරන්න පුළුවන්. දෙවෙනි බටන් එක අපිට readless mode කියලා තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ බටන් එක වලට පුළුවන් ඔයාලා drone එක calibrate කරගන්න. ඉතින් ඒ වගේම ඔයාලට මේ දකුණු පැත්තේ උඩින්ම තවත් බටන් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ බටන් එක උඩ එකපාරක් click කරලා මේ දකුණු පැත්තේ joystick එක මෙන්න මේ විදිහට දකුණු පැත්තට කරාම මෙන්න මේ 360 flip එක බලා ගන්න පුළුවන්. ඒ වගේම අපි මේ remote control එක යටින් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ phone එක රඳව ගන්න පොඩි space එකක් දීලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එක මෙන්න මේතනට තියලා ඔයාගේ ෆෝන් එක මෙන්න මේ රිමෝට් එකට මවුන්ට් කරගන්න. හරි එහෙනම් අපි දැන් බලමු කොහොමද අපේ ඩ්‍රෝන් එකත් එක්ක අපේ රිමෝට් කන්ට්‍රෝල් එක කනෙක්ට් කරගන්නේ කියලා. ඉතින් මුලින්ම මෙන්න ඉතින් ඔයාගේ ඩ්‍රෝන් එක අරගෙන මේ ඩ්‍රෝන් එකේ උඩ තියෙන පවර් බටන් එක උඩ ප්‍රෙස් කරගෙන ඉඳලා ඩ්‍රෝන් එක ඔන් කරගන්න ඕනේ. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඩ්‍රෝන් එකේ ලයිට් බ්ලින්ක් වෙනවා. ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මේ රිමෝට් කන්ට්‍රෝල් එකේ තියෙන පවර් බටන් එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක ක්ලික් කරා විතරයි මේ බ්ලින්ක් වුණ එක නැති වුණා. ඉතින් මෙන්න ඉතින් අපේ දැන් රිමෝට් එක ඩ්‍රෝන් එකත් එක්ක කනෙක්ට් වෙලා තියෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මේ ජොයිස්ටික් දෙකම එකපාර උඩට කරාම අපේ ඩ්‍රෝන් එකේ ප්‍රොපෙලර්ස් කරගෙන බලා ගන්න පුළුවන්. දැන් අපි බලමු අපේ ඩ්‍රෝන් එකේ කැමරා එකත් එක්ක අපේ ෆෝන් එක කනෙක්ට් කරගන්න කියලා. ඉතින් ඔයාලට පුළුවන් මුලින්ම මේ Play Store එකට ගිහිල්ලා මෙන්න මෙතන search bar එක RCUFO කියලා search කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ application එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේ application එක search කරලා හරි අර QR එක scan කරලා හරි download කරගන්න. හරි මම මෙන්න ඉතින් මේ application එක download කරගත්තා. ඊට පස්සේ ඔයාලට කරන් තියෙන ඔයාගේ ෆෝන් එකේ Wi-Fi වලට ගිහිල්ලා මෙන්න මේ විදිහට ෆෝන් එකේ Wi-Fi on කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන අපිට අලුතෙන් Wi-Fi connection එකක් පෙන්නනවා. ඉතින් මේ පෙන්නන අපේ drone එකේ Wi-Fi connection එක ඔයාලට පුළුවන් ඒක උඩ click කරලා ඒකත් එක්ක connect වෙන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙතනින් back වෙලා ඔයාලට පුළුවන් අපි අර download කරගත්තු RCUFO කියන application එකට යන්න. ඉතින් මේ application එකට ගියාට පස්සේ අපිට මෙන්න මේ වගේ දෙයක් බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයා මේ start කියන කුඩ එකපාරක් click කරගන්න ඕනේ. හරි ඔයා මේ start කියන කුඩ click කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට අපේ කැමරා එකේ preview එක අපේ phone එකෙන්ම බලා ගන්න පුළුවන්. ඉතින් මේ උඩ තියෙන icons ගැන කිව්වොත් එහෙම ඔයාට මේ පළවෙනි එකෙන් photo capture කරන්න පුළුවන්, දෙවෙනි එකෙන් video capture කරන්න පුළුවන්, තුන්වෙනි එකෙන් ඒ capture කරපු ඒවා බලන්න පුළුවන්. මේ හතරවෙනි තියෙන camera icon එකෙන් මෙන්න මේ විදිහට එකපාරක් click කරලා අපේ අර යට තියෙන cam එක සහ main cam එකත් එක්ක මාරු වෙන්න පුළුවන්. ඉතින් මේ අන්තිමට තියෙන මේ game pad එකක් වගේ icon එකක් තියෙනකොට click කරලා ඔයාගේ remote control එක නැතුව මේ phone එකෙම drone එක පාලනය කරන්න පුළුවන්. හරි යාළුවෝ එහෙනම් දැන් අපි බලමු මේ drone එකේ flying video එකක්. ඉතින් මුලින්ම මතක තියාගන්න ඕනේ ඔයා drone එක fly කරන්න කලින් අනිවාර්යයෙන්ම මේ propeller guards high කරගන්න. මොකද ඔයාලගේ මේ propellers වල damage එකක් වුණොත් මේක හරියට damage එක අඩු කරගන්න පුළුවන්. ඒකට පුළුවන් මෙන්න මේ drone එක පිටිපස්ස හරවලා මෙතන අපිට පොඩි
මෙන්න මේ වගේ පොඩි කෑලි දෙකක් තියෙනවා බලා ගන්න පුළුවන්. මෙන්න ප්‍රොපෙලර් ගාඩ් එක එන්නේ කෑලි දෙකට තියෙන වෙන විදිහට උඩට තද කරාම මෙන්න විදිහට අපේ ප්‍රොපෙලර් ගාඩ් එක සෙට් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් එන්න මේ විදිහට අනිත් ප්‍රොපෙලර් ගාඩ්ස් හතරම මෙන්න මේ විදිහට සෙට් කරගන්න. එහෙනම් දැන් ආයේ මේකේ ෆ්ලයින් වීඩියෝ එකක් බලමු. ඉතින් යාළුවනේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ ඩ්‍රෝන් එකේ ෆ්ලයින් වීඩියෝ එකක් වගේම කැමරා ෆුටේජ්. ඉතින් මේකේ ෆ්ලයින් ගැන කතා කරොත් මේ ඩ්‍රෝන් එක සාමාන්‍යයෙන් අපිට මේ ඩ්‍රෝන් එකේදී කියලා තියෙනවා මිනිත්තු 15ක් වගේ ෆ්ලයි කරන්න පුළුවන් කියලා. ඉතින් නමුත් මේ ඩ්‍රෝන් එක අපිට උපරිම ෆ්ලයි කරන්න පුළුවන් විනාඩි 8ක් 6ක් අතර ප්‍රමාණයක්. ඉතින් ඒ වගේම මේ ඩ්‍රෝන් එකේදී කියලා තියෙනවා මේකේ උපරිම යවන්න පුළුවන් ඩිස්ටන්ස් එක වෙන්නේ මීටර 150ක් කියලා. නමුත් මේ ඩ්‍රෝන් එක ඔයාලා මීටර 150 දුර යවන්න එපා. මොකද මේක ටොයි මොඩල් ඩ්‍රෝන් එකකින් අපිට කන්ට්‍රෝල් කරගන්න බැරි වෙනවා. ඉතින් මේක ඔයා යවනවා නම් මීටර 100යි 50යි අතර වගේ යවන්න. ඉතින් හරියට මේ ඩ්‍රෝන් එක ෆ්ලයි කරන විදිහ ගැන ඔයාලට වීඩියෝ එකක් ඕනි නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා පහළ කමෙන්ට් බොක්ස් එකේ අන්නේ වීඩියෝ එක ඕනි කියලා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න යන්නත් අමතක කරන්න එපා. ඉතින් මම මේ වීඩියෝ එක වලට කියලා දෙන්න අපි ආ රිමෝට් කන්ට්‍රෝල් එක කතා කරපු හැම බටන් එකකින්ම මොකද්ද වෙන්නේ කියලා. ඊයල්න ඔයාලා මීට ටික වෙලාවකට කලින් මේකේ කැමරා ෆුටේජ් දාගෙන නැති ඇත්තටම අර බොක්ස් එකේ කියලා තිබ්බ විදිහට අපිට මේකේ 4K කැමරා එකක් නම් නෙවෙයි යාළුවනේ බලා ගන්න පුළුවන් වෙන්නේ. නමුත් මෙන්න මේ වගේ ප්‍රයිස් රේන්ජ් එකකට මෙන්න මේකේ තියෙන කැමරාව ඇත්තටම මෙගාපික්සල් 2ක වගේ කැමරාවක්. ඉතින් මේ වගේ ප්‍රයිස් රේන්ජ් එකකට ලංකාවේ අපිට කැමරාවක්වත් බලා ගන්න වෙන්නේ නැහැ. ඉතින් ඇත්තටම මම හිතනවා මේ වගේ ප්‍රයිස් රේන්ජ් එකකට අපිට මේ වගේ කැමරාවක් ඇති වෙයි කියලා. ඉතින් ඇත්තටම දකින්න තියෙන මේකේ කැමරා පොඩ්ඩක් ෂේක් වෙනවා. ඇත්තටම මේ ඇයිද කියලා කිව්වොත් මම මේ ඩ්‍රෝන් එක ෆ්ලයි කරේ පොඩ්ඩක් වින් එක තියෙන වෙලාවේ. ඉතින් ඇත්තටම ෆ්ලයි කරද්දි මේ වින් එක තියෙනවලු මම ඩ්‍රෝන් එක යවන්න එපා. මොකද මේකේ කැමරා ෆුටේජ් අපිට ෂේක් වෙනවා බලා ගන්න පුළුවන්. ඒක නිසා ඔයා ඩ්‍රෝන් එක ෆ්ලයි කරනවා නම් හුලක නැති වෙලාවට ෆ්ලයි කරන්න මතක තියාගන්න. ඉතින් ඔන්න යාළුවනේ මම වීඩියෝ එකේ මුලදී කිව්වා වගේම දැන් කියන්නේ මේකේ ප්‍රයිස් රේන්ජ් එක වගේම මේක ඔයා බයි කරනවා නම් බයි කරන්නේ කොහොමද කියලා. ඉතින් ඇත්තටම මේකේ ප්‍රයිස් රේන්ජ් එක ගැන කතා කරොත් මම මේක මිලදී ගත්ත රුපියල් 6900ක් වගේ පොඩි මුදලකට. ඉතින් ඔයා ලංකාවේ කොහේ හිටියක් එක දවසකින් ඔයා ගෙදරට මේ ඩ්‍රෝන් එක ගෙන්න ගන්න පුළුවන්. එතකොට ඔයා ඩිලිවරි ගානත් එක්ක රුපියල් 7400ක් වගේ මුදලකට මෙන්න මේ ඩ්‍රෝන් එක වගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මම ලංකාවේ සමහර තැන්වල දැක්ක මෙන්න මේ වගේ ඩ්‍රෝන් එක සාමාන්‍ය රුපියල් 15000ටත් වැඩිය වැඩි ගණන් වලටත් විකුණන්න තියෙනවා. ඇත්තටම මේ වගේ ගානකට නම් මේ වගේ ඩ්‍රෝන් එකක් කරන් තේරුමක් නැහැ කියලා තමයි මම නම් හිතන්නේ. යාළුවනේ ඔයාලට මෙන්න මේ E99 Pro කියන ඩ්‍රෝන් එක බයි කරන්න ඕනේ නම් කරන්න තියෙන්නේ මෙන්න මේ ස්ක්‍රීන් එකේ තියෙන WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාන එක. ඉතින් මාත් මෙන්න මේ ඩ්‍රෝන් සෙලර්ගෙන් තමයි මෙන්න මේ E99 Pro කියන ඩ්‍රෝන් එක බයි කරේ. මාත් මේ ඩ්‍රෝන් එක බයි කරලා එක දවසකින් මගේ ගෙදරට මෙන්න මේ ඩ්‍රෝන් එක ඩිලිවර් වෙලා තිබ්බා. ඉතින් මේ ඩ්‍රෝන් එක පදිති පරිස්සමෙන් පදින්න මොකද මේක තනිකරම ප්ලාස්ටික් වලින් හින්දා මේ ඩ්‍රෝන් එක ඩැමේජ් වෙන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම හිතනවා මේ වීඩියෝ වල ගොඩක් වැදගත් වෙන්න ඇති. ඔයාලත් මේ වගේ ඩ්‍රෝන් එකක් බයි කරන්න හිටපු කෙනෙක් නම් දැන් ඔයාලට පුළුවන් අඩු මුදලට මෙන්න මේ සෙලර්ගෙන් හරහා මේ ඩ්‍රෝන් එක බයි කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ ගොඩක් ඉස්සරහට මගේ channel එකේ එන්න තියෙනවා. ඉතින් ඒව බලන්න අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා ඊට එහා පැත්තේ bell icon එක click කරලා තියාගන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතුණා නම් අනිවාර්යෙන් වීඩියෝ එක like එකකුත් ඒ වගේම ඔයාගේ අදහසුත් පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් බලන්න අනිවාර්යයෙන්ම share කරන්නත් අමතක කරන්න එපා. හරිනම් මේ වගේ සුපිරි වීඩියෝ එකකින් අපි ආයෙත් හමු වෙමු. එතකන් හැමෝටම සුබ දවසක්.